Samsung Galaxy A14 4G device එක මේ ෆෝන් එක 5G connection support කරන smartphone එක නෙවෙයි. ඊට අමතරව Tecno Spark 10 Pro මේ device දෙකේ මොන වගේ වෙනස්කම්ද තියෙන්නේ කියන එක ගැන තමයි ඉතින් ඔයාට මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ. වැඩි කයිවාරු නැහැ පම්පෝරු නැහැ කෙලින්ම කතා කරමු ෆෝන් දෙකේම විස්තර කොහොමද කියන එක පිළිබඳව. device දෙකම budget range එකට තමයි අයිති වෙන්නේ. ෆෝන් දෙකේම back setup එකේ දේවල් ගැන කතා කරොත් අපිට back setup එකේ අපිට camera setup එක බලා ගන්න පුළුවන්. ඔයාට අනිවාර්යයෙන්ම ලස්සන setup එකක් විදිහට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ මෙන්න මේ Tecno phone එක. Tecno phone එකේ අපිට Apple copy එකක් විදිහට අපිට camera setup එක බලා ගන්න පුළුවන්කම තියෙනවා. ලස්සන setup එකක් විදිහට වාට. එතකොට Samsung ලවටම ආවෙනික වෙච්ච camera setup එකක් තමයි A14 device එකට තියෙන අපිට triple camera setup එක විදිහට. ඊට අමතරව flash light එක බලා ගන්න පුළුවන්. Tecno phone එකේ අපිට dual camera setup එකක් තමයි තියෙන්නේ මේ device එකට ලබා දීලා තියෙන්නේ. ඉතින් ඔයාලට ලොකුවටම විස්තර කරන්නේ නැහැ. device දෙකේම අපිට protection වගේ තියනවාද කියන ගැන ලොකුවට සඳහන් වෙන්නේ නැහැ phone දෙකටම. එතකොට normally අපිට plastic frame එකක් සහ plastic back setup එකක් තමයි ඔයාලට A14 device එකට අපිට ලබා දීලා තියෙන්නේ. budget එකත් එක්ක ඔයාලට Tecno phone එකේ අපිට glass back side එකක් සහ ඉතින් ඔයාලට plastic frame එකක් තමයි ඉතින් ඔයාලට මේ phone එකෙන් බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඒක ගොඩක් දුරට වටිනවා. එතකොට phone දෙකේම බර පැත්තෙන් ඔයාලට gram 201ක යුක්ත බරක් තමයි A14 device එකට, gram 208ක යුක්ත බරක් තමයි Tecno phone එකට. frame thickness එක ඔයාලට millimeters 9.1ක frame thickness එකක් A14 එකට, millimeters 8.4ක frame thickness එකක යුක්තව තමයි Tecno phone එකට තියෙන්නේ. device දෙකටම අපිට box shape එකේ හැඩයක් තියෙන phone දෙකක් කිව්වොත් නිවැරදි කියන්න පුළුවන්කම තියෙනවා. ඊට අමතරව SIM එක පැත්තෙන් ඉතින් ඔයාලට උපරිම කෙටියෙන් තමයි කතා කරන්නේ. SIM එක පැත්තෙන් කතා කරොත් ඔයාලට dedicated slot දෙකක් තමයි phone දෙකටම අපිට බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඔයාලට SD card පාවිච්චි කරන්න පුළුවන්. එතකොට speaker පැත්තෙන් කතා කරොත් ඔයාලට single speakers දෙකක් තමයි තියෙන්නේ. phone දෙකටම IP rating නම් support කරන්නේ නැහැ. ඉතින් මගේ යාළුවෝ display එක පැත්තෙන් කතා කරද්දී වාට Infinity V cutout එකෙන් තමයි A14 device එකට තියෙන්නේ. මේ phone එක 4G connection තියෙන device එක හොඳට මතක තියාගන්න. එතකොට Tecno phone එකේ වාට punch hole cutout එකක් notch display එකක් තමයි අපිට බලා ගන්න පුළුවන්කම තියෙන මේ phone එකේ තියෙන display panel එකෙන් selfie cam එක විදිහට. display size සහ quality පැත්තෙන් කතා කරද්දී වාට අඟල් 6.6 inches PLS LCD panel එකක් තමයි වාට A14 device එකට ලබා දීලා තියෙන්නේ. අඟල් 6.8 inches IPS LCD panel එකක් තමයි Tecno phone එකට ලබා දීලා තියෙන්නේ. A14 device එකේ වාට 60 Hz refresh rate එකකින් තමයි මේ phone එක බල ගන්න වෙන display එකේ තියෙන refresh rate එක විදිහට. එතකොට 90 Hz වලින් තමයි මෙන්න මේ Tecno phone එකට ලබා දීලා තියෙන්නේ. 5G phone එක නෙවෙයි අපිට 4G phone එක තමයි A14 device එකට තියෙන්නේ. මොකද 5G phone එක වාට 90 Hz වලින් තමයි refresh rate එක තියෙන්නේ. touch sample rate එක පැත්තෙන් වාට 240 Hz touch sample rate එකක් තමයි A14 එකට තියෙන්නේ. Tecno phone එකේ වාට 270 Hz වලින් තමයි අපිට touch sample rate එක ඉතින් වාට මේ device එකට තියෙන්නේ. device දෙකේම brightness level එක නිස්සගේ පැත්තෙන් කතා කරොත් වාට 480ක nis brightness quality එකක් තමයි A14 device එකට ලබා දීලා තියෙන්නේ. Tecno phone එකේ වාට nis 580ක brightness level එකක් තමයි ඉතින් මේ device එකට අපිට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. screen to bore ratio එක අපිට 80.2ක screen to bore ratio එකක් ඔයාලට A14 device එකට 85.1ක screen to bore ratio එක යුක්තව Tecno phone එකට තියෙනවා. display resolution පැත්තෙන් කතා කරොත් ඔයාලට 1080x2408 කියන pixel ලගේ තමයි A14 device එකට, 1080x2460 කියන pixel ලගේ තමයි Tecno phone එකට. aspect ratio එක අපිට 20.9ක aspect ratio එකක් සහ pixel density වාට 400ක pixel density එකක් A14 device එකට, 396ක pixel density එකක් යුක්තව තමයි Tecno phone එකට තියෙන්නේ. device දෙකටම අපිට protection එකක් තියෙනවද කියන එක ගැන ලොකුවට සඳහන් වෙන්නේ නැහැ. display පැත්තෙන් කතා කරද්දී වාට A14 device එකත් එක්ක සාපේක්ෂව Tecno phone එක හොඳයි කියන එක ගැන අනිවාර්යයෙන්ම තේරෙන්න පුළුවන්කම තියෙනවා. කොහොම නමුත් අපිට compare වීඩියෝක් විතරයි මේ වීඩියෝ එකෙන් ඔයාලට පැහැදිලි කිරීමක් විදියට කරන්නේ. Tecno phone එක තමයි ඉතින් ඔයාලට හොඳ brightness level එකක්, ඊට අමතරව ඔයාලට හොඳ refresh rate එකක් යුක්තව සහ ඔයාලට හොඳ color accuracy එකක්, හොඳ color එකක් ඉතින් මේ phone එකෙන් බලා ගන්න පුළුවන්කම තියෙනවා A14 device එකත් එක්ක සාපේක්ෂව බලද්දී. It hurts to watch your blue eyes fade to RAM එක සහ ROM එක පැත්තෙන් කතා කරද්දී ඉතින් අනිවාර්යයෙන්ම මේ channel එක download කරගෙන අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න. 4GB සහ 6GB RAM එකෙන් ඔයාලට A14 device එක බලා ගන්න පුළුවන්. Tecno phone එක ඔයාලට 4GB සහ 8GB RAM එකෙන් ඔයාලට මේ device එක බලා ගන්න පුළුවන්කම තියෙනවා. ROM එක පැත්තෙන් කතා කරද්දී අපිට 64GB සහ 128GB ROM එකක් ඔයාලට A14 device එකට තියෙනවා.
128GB සහ 256 වලින් තමයි Tecno Spark 10 Pro phone එක තියෙන්නේ. එතකොට ඉදිරියෙම තියෙන්නේ Tecno Spark 10 Pro එකම තමයි. virtual RAM එක external virtual RAM එක ගැන කතා කරොත් ඔයාලට A14 එකට 6GB සහ Tecno phone එකට අපිට 8GB RAM වලින් බලා ගන්න පුළුවන්. නමුත් ඔයා ගන්න version එක අනුව මෙන්න මේ දේවල් අනිවාර්යයෙන්ම වෙනස් වෙලා තියෙන්න පුළුවන්කම තියෙනවා. ඔයා ගන්න version එක අනුව Android 13 base එකෙන් support කරන One UI Core 5 version එක තමයි A14 device එකට තියෙන්නේ. Core version කියද්දි ටුට්ටක් විතර කල්පනා කරන්න වෙනවා. එතකොට Tecno phone එකකට Android 13 base එකෙන් support කරන HEOS 12.6 version එක තමයි මේ device එකට තියෙන්නේ. ඔයා වීඩියෝ බලලා වෙලා වුණු අනිවාර්යයෙන්ම software features change වීමකින් සහිත version වගේ දේවල් chipset එක පැත්තෙන් කතා කරද්දී ඔයාට A14 device එක versions දෙකකින් එනවා. ඉතින් අපිට ඒක ගන්න version එක අනුව අනිවාර්යයෙන්ම software features වල අපිට chipset එක වෙනස් වීමකින් සහිතව තමයි තියෙන්නේ. chipset එක පැත්තෙන් කතා කරද්දී ඔයාට MediaTek Helio G80 12nm chipset එක තමයි ගොඩක් දුරට අපිට තියෙන්නේ A14 device එකේ version එක පැත්තෙන්. Tecno phone එක වාට MediaTek Helio G88 12nm chipset එක තමයි මේ phone එකට තියෙන්නේ. device දෙකම octa-core chip එකක් තමයි තියෙන්නේ. Mali G52 MC2 කියන GPU version එකෙන් සහිතව තමයි device දෙකම අපිට version GPU version විදිහට අපිට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. hardware පැත්තෙන් speed phone එක මොකද්ද කියන එක ගැන කතා කරොත් Tecno Spark 10 Pro phone එක තමයි යන්න පුළුවන්කම තියෙන මේ phone එකේ chipset එක පොඩ්ඩක් powerful ගතියක් තියෙනවා A14 phone එකත් එක්ක බලද්දී. එතකොට අපි මේ gaming පැත්තෙන් කතා කරද්දී සාමාන්‍ය chipset එක බලන්නේ ගොඩක් කට්ටිය gaming පැත්තට. මොකද වාට Tecno phone එක තමයි ඉදිරියෙන්ම තියෙන්නේ. හොඳ refresh rate එකකුත් ඉතින් මේ phone එකට තියෙන නිසාම අපිට PUBG සහ Call of Duty පැත්තෙන් කතා කරොත් ඔයාට Tecno phone එකේ gaming chipset එකක් තමයි ඉතින් මේ phone එකට budget එකත් එක්ක අපිට ලබා දීලා තියෙන්නේ. ඒක ලොකුවටම ගන්න පුළුවන් කමක් නැහැ budget එකේ තියෙන gaming phones එක බලද්දී. නමුත් ඔයාට එහා range එකේ ලොකුවට ගැටලුවක් නැතුව phone දෙකේම අපිට experience එක ගන්න පුළුවන්කම තියෙන gaming පැත්තෙන් බලද්දී. ඔයා PUBG සහ Call of Duty පැත්තෙන් කතා කරොත් අපිට PUBG පැත්තෙන් කතා කරොත් අපිට PUBG වල graphic HD වල frame rate එක height වගේ දාලා phone දෙකේම එකම experience එක තමයි ගන්න පුළුවන්කම තියෙන්නේ. නමුත් අපිට speed එක පැත්තෙන් තමයි ඒක වෙනස් වීමකින් සහිතව තියෙන්නේ. Call of Duty පැත්තෙන් කතා කරද්දී උනත් ඔයාට graphic medium වල frame rate එක height වගේ දාලා play කරන්න පුළුවන්. device දෙකේම එකම game experience එකක් ඔයාලට ගන්න පුළුවන්කම තියෙනවා. ඒක ලොක්කොටම අපිට speed පැත්තෙන් තමයි ඉතින් අපිට Tecno phone එක අපිට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් මේ device එක තමයි ඉදිරියෙන්ම තියෙන්නේ A14 phone එකත් එක්ක සාපේක්ෂව බලද්දී. camera setup එක පැත්තෙන් කතා කරත් ඔයාට A14 device එක අපිට ප්‍රධාන lens එක අපිට megapixel 50ක frame rate එක f1.8 වලින් wide lens එකක් megapixel 5ක f2.2 ultra wide lens එකක් සහ megapixel 2ක f2.4 macro lens එකක් ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙනවා. Tecno phone එක පැත්තට ගියොත් ඔයාලට මේ device එකට තියෙන්නේ dual camera setup එක megapixel 50ක frame rate එක f1.6 වලින් wide lens එකක් සහ 0.8 megapixel depth sensor එකක් ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙනවා. camera පැත්තෙන් කතා කරත් ඔයාට Tecno phone එකත් එක්ක සාපේක්ෂව A14 phone එකත් ඉතින් අපිට ලොකුවටම compare කරන්න පුළුවන් කමක් නැහැ. ඉතින් අපිට එක හා quality එකක් විතර ඔයාලට confirm කර ගන්න පුළුවන්කම තියෙනවා. මොකද Tecno phone එකේ ඔයාට හොඳ quality එකක් උත්තර තමයි මේ phone එකටත් තියෙන්නේ. ඊට අමතරව video quality පැත්තෙන් කතා කරත් අපිට 180p 30fps දක්වා video quality එකක් A14 device එකට තියෙනවා. එතකොට 2K දක්වා video quality එකක් A14 එකත් එක්ක සාපේක්ෂව මේ phone එකේ video quality වැඩි. ඔයාට Tecno phone එකේ 2K දක්වා video quality එකක් ගන්න පුළුවන් 2K 30fps විදිහට. selfie cam එක පැත්තෙන් කතා කරද්දී ඔයාට megapixel 13ක f2.0 wide lens එකක් තමයි A14 device එකට තියෙන්නේ. megapixel 32ක selfie cam එකක් තමයි Tecno phone එකට තියෙන්නේ. එතකොට video recording පැත්තෙන් අපිට 180p 30fps දක්වා quality එකක් ඔයාට A14 device එකට 2K දක්වා video quality එකක් selfie cam එකත් ඔයාට මෙන්න මේ Tecno Spark 10 Pro එකෙන් අපිට බලා ගන්න පුළුවන්. ඒතකොට ඔයාට camera පැත්තෙන් මොකද්ද ඉදිරියෙම තියෙන එක ගැනත් හිතන්න පුළුවන්කම තියෙනවා. Tecno phone එක වාට back side එක dual සහ එතකොට selfie cam එකනොත් වාට dual flash light අපිට බලා ගන්න පුළුවන්කම තියෙනවා. side mount fingerprint scan එකක් තමයි phone දෙකටම අපිට ලබා දීලා තියෙන්නේ. ඊට අමතරව sensor පැත්තෙන් වාට accelerometer එක proximity සහ compass වලින් අපිට sensors බලා ගන්න පුළුවන්. battery පැත්තෙන් කතා කරද්දී වාට milliamp power 5000 ක battery capacity එකක් තමයි phone දෙකටම අපිට ලබා දීලා තියෙන්නේ. එතකොට charging speed එක වාට ඊට අමතරව සාමාන්‍ය casual දවස් දෙකක experience එකක් ගන්න පුළුවන් normally පාවිච්චි කරන විදිහට. ඔයාට charging speed එක පැත්තෙන් කතා කරොත් A14 device එකේ 50 watt fast charging තමයි ඉතින් මේ device එකට support කරන්නේ. 18 watt fast charging වාට Tecno phone එකට අපිට ලබා දීලා තියෙනවා. ඉතින් මගේ යාළු device දෙක අතරින් ඔයාට හොඳටම performance තියෙන device එක මොකක්ද කියන එක ගැන අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එකෙන් ඔයාට පැහැදිලි කිරීමක් වෙන්න ඇති. ඉතින් උපරිම කැටියෙන් තමයි phone දෙක අතර වෙනස්කම් මොනවාද කියන එක ගැන ඉතින් ඔයාට කෙටියෙන් කතා කරේ. A14 එකේ 4G phone එක සහ Tecno Spark 10 Pro device එකත් එක්ක Tecno Spark 10 Pro එක තමයි ඉතින් අපිට A14 device එකට සාපේක්ෂව ඉදිරියෙම තියෙන්නේ. ඉතින් ඔයාගේ අදහසත් අනිවාර්යයෙන්ම comment එකක් දාන්න. phone දෙකේම price list එක වගේ දේවල් පහළ description එකෙන් ඔයාට බලා ගන්න පුළුවන්. ඔයා වීඩියෝ බලලා වෙලා වань අනිවාර්යයෙන්ම price එක වෙනස් වීමකින් සහිතව. ඉතින් අනිවාර්යෙන්ම මේ channel එකට අලුත් කියන අපේ channel එක අනිවාර්යෙන්ම subscribe කරන්න. ඉතින් මේ වගේම තවත් supreme phone review එකකින් ඉතින් ඔක්කොම බුසන්නේ දෙවිටයි පරිස්සමෙන්ම ඉන්න.